යාසු මං අද ඔයාලව අරගෙන යන්නේ සයිප්‍රස් වල සෙමෙටරි එකකට. ග්‍රීක් වලින් කිව්වොත් කෙමිතීරියෝ. ඉතින් මං මේක පෙන්නන්න හේතුව තමයි මේකේ තියෙන පිළිවෙළ. ඇත්තටම කිව්වොත් මරණය අවසානයේ නිහඬව වැතිරෙන සොහොන් බිමේ ජීවිතයේ හඬවල් සියල්ල එහිදී සුළඟට කියවෙයි නිහඬ කතාවක්. ඉතින් බලන්නකෝ මේ නිහඬතාවයත් එක්ක කී දෙනෙකුගේ කතාවල් මේ අතර තියෙනවද කියලා. අර තැන් හරියට නිකන් මල් වත්තක් වගේ. හිතාගන්න හරි අමාරුයි. මාරම ලස්සනයි, මාරම පිරිසිදුයි. කුරුල්ලන්ගේ සද්ද, හුළඟ, මල්වල සුවඳ මේ හැම දෙයක්ම එකතු වෙලා මේ අයට මේ නිහඬව මෙතන ඉන්න කොච්චරනම් පිළිවෙළක් තියෙනවද? හැම අවුරුද්දකම මේ අයගේ දානයක් ලිමොසිමෝ එකක් තියෙනවා. කවුරු හරි කෙනෙක් ඇවිල්ලා මේ තැන් පිළිවෙළට තියනවා. ඉතින් ඔයාලට මොකද හිතෙන්නේ මේ වගේ තැනක් දැක්කම? මේ පිළිවෙළ? එහෙනම් මං ගිහිල්ලා එන්නම්.